සුබ දිනයක් සියලු දෙනාටම. අපි අද ඔබට හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙන්නේ TP Mats පංචි පෙත හා බෙල්ලන් කුට්ටම. පංච ක්‍රීඩාව යනු අනාදිමත් කාලයක සිට ලංකාවේ පැවති ජන ක්‍රීඩාවක් වෙනවා. මෙම ජන ක්‍රීඩාව දකුණේ මුහුදු බඩ තීරය මුල් කර ගනිමින් නිර්මාණය වූ අතර ඒ වගේම මෙම දකුණු මුහුදු බඩ තීරයෙන් ඔබ්බට රට පුරා මේක ව්‍යාප්ත වෙලා තියෙන ක්‍රීඩාවක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්. මෙම ක්‍රීඩාවේදී භාවිතා කරන ප්‍රධාන උපාංග දෙකක් තියෙනවා. එකක් තමයි පංච බෙල්ලන් කුට්ටම. මේ සඳහා අපි මුහුදෙන් අහුලාගත් කවඩි බෙල්ලන් 6 දෙනෙක් භාවිතා කරනවා. ඒ වගේම තමයි මෙම බෙල්ලන් භාවිතා කරමින් කරන ක්‍රීඩාවේදී අය තැබීම සඳහා පංචි පෙතක් භාවිතා කරනවා. මෙම පංච ක්‍රීඩාව සඳහා භාවිතා කරන මෙම බෙල්ලන් කුට්ටම සහ පංච පෙත අප නිර්මාණය කරන්නට තීරණය කරේ ලංකාවේ දරුවන් අතර සහ වැඩිහිටියන් අතර ක්‍රමානුකූලව පැරණි ජන ක්‍රීඩා අභාවයට යමින් පවතිනවා. නමුත් TP Mats කියන ගණිතාගාර උපකරණ නිර්මාණය කරන සහ අලෙවි කරන ආයතනය වන අප මේ වන විටත් පැරණි ජන ක්‍රීඩා සම්බන්ධයෙන් බොහෝ නිර්මාණ සිදු කර තිබෙනවා. වඩු ගැටය, මගුල් පරක්කුව, ඒ වගේම නිරිංචි පුවරුව ආදී ජන ක්‍රීඩා රැසක් ඔබට අපි හඳුන්වා දීලා තියෙන අතර මෙම පංච පෙතත් එවැනිම හඳුන්වා දීමක් වෙනවා. මෙම පංච පෙත GSM 310 art board මගින් A4 ප්‍රමාණය නිර්මාණය කරලා තියෙන අතර මෙය දෙපසම ලැමිනේට් කරලා තියෙන්නේ වඩා ආරක්ෂාව සඳහා. ඒ වගේම තමයි මෙම පංච පෙත සමග බෙල්ලන් 6 දෙනෙක්ගෙන් යුත් කුට්ටම් දෙකක් අපි පංච කුට්ටම් දෙකක් ඔබට ලබා දෙනවා. මෙම ක්‍රීඩාව සිදු කරන ආකාරය සම්බන්ධයෙන් අපි විස්තරාත්මකව පසුව වීඩියෝ එකක් ගෙන එන්න බලාපොරොත්තුව තිබෙනවා. ඒ වගේම ඔබට මෙම ගණිතාගාරය ඔබේ පාසලේ ගණිතාගාරයට නැත්නම් ඔබේ ප්‍රාථමික පන්ති වල ජන ක්‍රීඩා එකතුවට, ඒ වගේම ඔබේ පෞද්ගලික එකතුවටත් මෙම ක්‍රීඩාව ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතාම අඩු මුදලකට අපි මෙම අංග දෙක උපකරණ දෙක අලෙවි කරන අතර ඔබට ලංකා පුරා ඕනෑම ප්‍රදේශයකට මෙම උපකරණය ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙමනම් ඔබට අවශ්‍ය වේ නම් මේ උපකරණය සම්බන්ධ වැඩි විස්තර හෝ ගෙන්වා ගැනීමට 071 27 13 133 WhatsApp අංකයට කෙටි පණිවිඩයක් යොමු කිරීම ප්‍රමාණවත් වෙනවා. ස්තුතියි.